හොඳට මතක තියාගන්න පුළුවන්. ප්‍රතික්ෂේප කර මිනිස්සුන්ව ඔයාගේ ජීවිතේ ප්‍රතික්ෂේප කර මිනිස්සුන්ව, හරිද? ඔයා සිය දහස් ගුණයකින් ප්‍රතික්ෂේප කරනවා. ගණන් ගන්න එපා සත්ත පහකට. ඔයාගේ ජීවිතේ මිනිස්සු එනවනේ. යනව නේද? යනකොට පුළුවන් නම් කීයක් හරි දීලා යන්න. පලයන් කිය. හොඳ නේද යන්නේ? ප්‍රතික්ෂේප කරනු නැවතත් තමන්ගේ ජීවිතේ එකතු කරන්න එපා දරුවෝ. ඒක ජීවිතේ හොඳම පාඩමක් කරගන්න කිසි දවසක අමතක කරන්න නැති විදියට. තේරුණාද? ඒක මැරෙනකන් මතක තියාගන්න. මම නම් මෙහෙම දැනගත්ත ගමන් නක බ්ලාස් කපලා ඔළුවෙනුත් අයින් කරලා ඉවරයි. හැබැයි අපිත් එක්ක ඉන්න එකයි ඉන්නේ. ඌ වෙනුවෙන් පණ වුණත් දෙන්න පුතා. මතක තියාගන්න.